යෝ යෝ බොයිස් මොකද වෙන්නේ ඉතින් ඔයත් කැමති ප්‍රෝ කෙනෙක් වගේ හෙඩ්ෂොට් ගහන්න ඒ නෑ ඉතින් මචං මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලලා මේ සෙටින් එක ඒ විදියටම හදාගන්න. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ යාළුවට ප්‍රෝ ගැම්මක් අල්ලන්න. ඉතින් මචං ඉතින් මේකේ මහ ලොකු දෙයක් කරන්න දෙයක් නෑ පොඩි දෙයක් ඔයගොල්ලන්ට කරන්න තියෙන. ඉතින් මම මේ දාලා තියෙන විදියටම හදාගන්න. ඉතින් මචං ඔයගොල්ලෝ අල්ට්‍රා හෝ මැක්ස් ප්ලේ කරනවා නම් ඉතින් ඒක විදිහට ප්ලේ කරන්න එපා. ඉතින් ස්මූත් තියාගන්න. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ස්මූත්. ඉතින් ගොඩක් කට්ටිය ස්මූත් තමයි ප්ලේ කරන්නේ. ඉතින් සුපිරියටම ඔලු පලන්න පුළුවන්. ඉතින් ගලේ ගැහුවා වගේ. ඉතින් මචං ඒකත් එක්කම කියන්න ඕනේ සෙන්සිටිව් පැත්තට ගියොත් ඉතින් මේ මං දාලා තියෙන විදිහටම ඔයගොල්ලෝ හදාගන්න. ඒකත් එක්කම මචං මේක iPhone ගහන සෙට් එකට විතර Android set එකට තරහ වෙන්න එපා. ඔයගොල්ලන්ට සුපිරි වීඩියෝ එකක් ඉස්සරහට අරන් එනවා මම ඉතින්. ඒකත් එක්කම කියන්න ඕනේ මේ මෙතන උඩම තියෙන තුනෙන් කන්ට්‍රෝල් එකට ගියාම ඒක ඩිෆෝල්ට් තියාගන්න. ඒම් එක ආයෙ ඉතින් ඔළුවේ හිර කරා වගේ තමයි. ඉතින් ආයෙ ඔළුවෙන් අයින් කරන්න හම්බෙන්නෙම නෑ. ඉතින් මචං ඒකත් එක්කම ආයෙ තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ මූව්මන්ට් දාලා ප්ලේ කරන්න කැමති නම් ඉතින් මෙතන මේ යටම තියෙන ෆ්‍රේම් රේට් බූස්ට් කියලා එක ඒක ඕෆ් කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එකක් හදනවා නම් ඉතින් ඔන් කරලා තියාගත්තට ප්‍රශ්නයක් නෑ. මූව්මන්ට් දාලා ප්ලේ කරනවා නම් ඉතින් ඒක ඕෆ් කරලා තියාගනින් මචංලා. ඉතින් ඉතින් වීඩියෝ එක හොඳ නැති ලයික් එකක් දාපල්ලා සෙට් එකම ඉතින් ආදරේ. ඉතින් ගිහින් එන්නම් තවත් සුපිරි වීඩියෝ එකක් අරන් ඉතින් පරිස්සමෙන් ඉඳපල්ලා කට්ටියටම ආදරේ පැලෙන්න.